හයිඩ්‍රජන් බන්ධනයක් කියන්නේ ඇත්තටම මොකක්ද? මේක දැනගන්න කලින් ඔයා ස්ථිර ආකර්ෂණ බල ඉගෙනගෙන තියෙනවා. ඒ කියන්නේ ද්විතීක අන්තර්ක්‍රියා, ප්‍රාථමික අන්තර්ක්‍රියා මේ දෙක ඉගෙනගෙන තියෙනවා. ද්විතීක අන්තර්ක්‍රියා ගැන දන්නේ නැත්නම් මම ඉස්සරහට යන වීඩියෝ එකක් කරන්නම්. දන්න අය මේ වීඩියෝ එක බලාගෙන යන්න. ස්ථිර ආකර්ෂණ බලයකදී ස්ථිර ද්‍රවයක් තියෙනවා. දැන් HCl අපි ගත්තොත් මෙන්න මේ වගේ HCl අණු තියෙනවා. හරි. එතකොට මෙයාලගේ විද්‍යුත්නිතා වෙනසක් තියෙන නිසා ස්ථිරවම ද්විද්‍රවයක් ඇති වෙනවා. එහෙම ඇති වෙන ද්විද්‍රවේ බලන්න මෙයාගේ විද්‍යුත්නිතාවේ 2.1යි. මෙයාගේ 3යි. මෙයාගේ 2.1යි මෙයාගේ 3යි. එතකොට විද්‍යුත්නිතාවේ වැඩි ක්ලෝරින් නිසා මෙයාගේ ඩෙල්ටා මයිනස්, මෙයාගේ ඩෙල්ටා ප්ලස්, ඩෙල්ටා මයිනස්, ඩෙල්ටා ප්ලස් විදිහට ස්ථිර ද්‍රව දෙකක් ඇතිලා තියෙනවා. ඒතකොට මේ ස්ථිර ද්‍රවයක් සහ ස්ථිර ද්‍රවයක් අතර ඇතිවන ද්විතීක අන්තර්ක්‍රියා. ප්‍රාථමික අන්තර්ක්‍රියා කියන්නේ මේ අණුවේ ඇතුලේ තියෙනවා. මෙන්න මේවා ප්‍රාථමික අන්තර්ක්‍රියා. හරි. ඒතර අණු දෙකක් අතර ඇති වෙන ඒවා තමයි ද්විතීක අන්තර්ක්‍රියා කියන්නේ. එතකොට මේකේ මේ විදිහට බලන්න. මේ විදිහට ද්විතීක අන්තර්ක්‍රියාවක් ඇති වෙනවා. එතකොට බලන්න මෙතන මයිනස්. හරි. මෙතන මයිනස් මෙතන ප්ලස්. ප්ලස් එන්න ඕන. හරි. මෙහෙම ද්විතීක අන්තර්ක්‍රියාවක් ඇති වෙනවා. ඒක මම හතු පාටින් මොන් දාන්නම් මෙහෙම. ද්විතීක අන්තර්ක්‍රියාවක් ඇති වෙනවා. ඔය විදිහට. හරි. එතකොට මේක විශේෂ අවස්ථාවක් තියෙනවා. මේක ශක්තිය ද්විතීක අන්තර්ක්‍රියාව විස්තරව වල ඇති වෙන මේ ද්විතීක අන්තර්ක්‍රියාව වර්ගයේ ශක්තිය වැඩි වෙන විශේෂ අවස්ථාවක් තියෙනවා. එතන මේ ප්ලස් ගතිය සහ මෙතන මයිනස් ගතිය ගොඩාක් වැඩි වුණොත් මෙතන ශක්තිය වැඩි. හරි. අන්නේ සීමාවක් තියෙනවා. ඒ සීමාවට ශක්තිය වැඩි ඒවා හයිඩ්‍රජන් බන්ධන කියලා හඳුන්වනවා. එතකොට එහෙම හදන අවස්ථා ටිකයි තියෙන්නේ. ඒ ටික මතක තියාගන්න. හරි. දැන් මෙතන මේ හයිඩ්‍රජන් බන්ධනයක් නෙමෙයි. හැබැයි හොඳට මතක තියාගන්න. මේක පටලවා ගන්නවා කට්ටිය. පොදුවේ දැම්මොත් මේ විදියට. හරි. X H කියන බන්ධනයක් තියෙනවා. හරි. Y H කියන බන්ධනයක් තියෙනවා. එතකොට මේ X වෙන්න පුළුවන් ෆ්ලෝරින් වෙන්න පුළුවන් ඔක්සිජන් වෙන්න පුළුවන් නයිට්‍රජන් වෙන්න පුළුවන්. හරි. නයිට්‍රජන් වෙන්න පුළුවන්. එතකොට මෙතන මේක ෆ්ලෝරින් වෙන්න පුළුවන් ඔක්සිජන් වෙන්න පුළුවන් නයිට්‍රජන් වෙන්න පුළුවන් ඒ වගේම ක්ලෝරින් වෙන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හරි තේරුම් ගන්න. හොඳට හිතන්න. ඒ කියන්නේ මේ ක්ලෝරින් එක චුට්ටක් වෙනම තියාගන්න. හරි. වෙනම තියාගන්න. ඒක මම කියන්න තව ටිකකින්. මේකෙදි මේ දෙන්න අතර මෙහෙම ආකර්ෂණයක් හට ගන්නවා. අන්න ඒක අනිවාර්යෙන් හයිඩ්‍රජන් බන්ධනයක්. මෙන්න මේ X සහ Y මේවෙන් එකක් වුණා නම් හරි. ඒ කියන්නේ මේක F වෙලා මේකත් F වුණොත් ඒත් හයිඩ්‍රජන් බන්ධන. මේක F වෙලා මේක O වුණොත් හයිඩ්‍රජන් බන්ධන. මේක F වෙලා මේක N වුණොත් හයිඩ්‍රජන් බන්ධන. O F හයිඩ්‍රජන් බන්ධන. මේක X O වෙලා Y O වුණොත් ඒත් හයිඩ්‍රජන් බන්ධන. හරි. ඊට පස්සේ O N වුණොත් ඒත් හයිඩ්‍රජන් බන්ධන. ඊට පස්සේ N එකක් එමය. N මේක F වෙලා ඒත් හයිඩ්‍රජන් බන්ධන. මේක N වෙලා මේක O වුණත් හයිඩ්‍රජන් බන්ධනයක් හැදෙන්නේ. මේක N වෙලා මෙතන N වුණත් හයිඩ්‍රජන් බන්ධනයක් ඇති වෙනවා. හරි. ඒ උදාහරණයක් මම ටික අඳින්න. හැබැයි දැන් මේ N එකත් එක්ක මේ ක්ලෝරින් තිබුණා මෙතන ඒකත් හයිඩ්‍රජන් බන්ධන. ඔක්සිජන් එක දින ක්ලෝරින් තියෙනවා නම් පැත්ත එක හයිඩ්‍රජන් බන්ධන. ක්ලෝරින් එක මෙතන ක්ලෝරින් තියෙනවා නම් එතන හයිඩ්‍රජන් බන්ධන ඒ ශක්තිය එනවා. මෙයාලගේ පොළොතයි නිසා. හැබැයි මෙතන ක්ලෝරින් එකක් ගත්තොත් ඒක වැරදි. මොකද ක්ලෝරින් අතර මෙතන ක්ලෝරින් තියලා මෙතනත් ක්ලෝරින් මෙතනත් ක්ලෝරින්. එහෙම වුණොත් ඒකේ ශක්තිය ප්‍රමාණවත් නැහැ හයිඩ්‍රජන් බන්ධනයේ ශක්තිය ඉක්මවන්න. ඒ නිසා මේක හයිඩ්‍රජන් බන්ධනයක් නෙමෙයි. හරි ධානය ඒක හයිඩ්‍රජන් බන්ධනයක් නෙමෙයි. එතකොට බලන්න එනකොට මේ වගේ එකක් ගත්තොත් බලන්න H2O ජල අණුවක්. ජල අණුවක් මෙහෙම ගත්තොත් හයිඩ්‍රජන් 2.1යි මෙයාගේ 3.5යි. ඒ නිසා විදුලින්තාවය වැඩි ඔක්සිජන්ගේ ඩෙල්ටා මයිනස් එතන ඩෙල්ටා ප්ලස් ඔහොම විදියට එනවා. එතන ඩෙල්ටා ප්ලස්. හරි. ඒ වගේම තව අණුවක් තියෙනවා යාර මේ විදියට බලන්න HCl කියලා. එතකොට මෙතන 2.1යි 3.0යි මෙතන ඩෙල්ටා මයිනස් එතන ඩෙල්ටා ප්ලස්. එහෙම වුණොත් බලන්න මේ H එක සහ මේ ප්ලස් එක සහ මේ මයිනස් එක අතර හට ගන්න පුළුවන්
බන්ධනයක්. ඒක හයිඩ්‍රජන් බන්ධනයක්. බලන්න. මොකද එතන එකක් O අනිත් එක ක්ලෝරින්. එහෙම වෙන්න පුළුවන්. හරි. හැබැයි මේක හයිඩ්‍රජන් බන්ධනයක් නෙමෙයි ක්ලෝරින් වල. එතකොට තව මේ O තියෙන එක H2O ක්ලෝරින් තියෙන HF එක්ක HCl හදන්නේ හයිඩ්‍රජන් බන්ධන. හරි. එතකොට මේක හයිඩ්‍රජන් බන්ධන. HF HF එක්ක HCl. දැන් මෙතන ප්ලස් වෙනවා. මෙතන මයිනස් වෙන එක දන්නවනේ. දැන් විදුලියතාව අණු. විදුලියතාව වැඩි වෙන කියන්නේ ෆ්ලෝරින්. මෙතන හද ගන්නවා බලන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. හයිඩ්‍රජන් බන්ධනය. ඒකට කියනවා අපි හයිඩ්‍රජන් බන්ධනය කියලා. හරි. ක්ලෝරින් ආවොත් තමයි ප්‍රශ්නේ එන්නේ. ඒ කියන්නේ අඳුරගන්නේ. ක්ලෝර එක බන්ධනයක. හරි. එක තැනක මේ එක ප්ලස් එකක් ඇති වෙන්න අනිත් පැත්තේ ක්ලෝරින් තියෙනවා. අන්න ඒක මේ හයිඩ්‍රජන් බන්ධනයක් වෙනවා. ඒක හොඳට මතක තියාගන්න. හරි. එතකොට මේ වගේ HF ගන්න පුළුවන් මේ සංයෝග විදියට. හරි. උදාහරණ සංයෝග විදියට එහෙම ගන්න පුළුවන්. ක්ලෝරින් තියෙනවා HF. හරි. ඊට පස්සේ H2O. H2O ඉතින් තව ඔක්සිජන් තියෙනවා දාන්න පුළුවන්. හරි. ඔය බන්ධන තියෙනවා. ඇල්කොහොල් කියන්නේ මේක දානවා මේ CH3OH මෙතනෝල් එක. මෙතනෝල් වලත් ඔක්සිජන් තියෙනවා. ඒත් හරි මෙතනෝල් සහ මෙතන නයිට්‍රජන් වලට ඇමෝනියා දාන්න පුළුවන්. හරි. ඇමෝනියා ඒ විදිහට දානවා. ඒ කියන්නේ බලන්න ජලය සහ ඇමෝනියා අතර හයිඩ්‍රජන් බන්ධනයක් තියෙනවා. හරි. මෙතන ඇමෝනියා සහ HF අතර හයිඩ්‍රජන් බන්ධන ඇති වෙනවා. එතකොට ඒක එහෙම තේරුම් ගන්න පුළුවන්. එතන හයිඩ්‍රජන් බන්ධන කියන්නේ මහා ලොකු දෙයක් නෙමෙයි. හරි. හිතන්න මේ හයිඩ්‍රජන් බන්ධනයක ශක්තිය නිකන් හිතන්න මේ 10යි කිලෝ ජූල් කියලා නිකන් 10 කිලෝ ජූල් මවුලයට. හරි. ඒතකොට හයිඩ්‍රජන් බන්ධන මවුලයක ශක්තිය කිලෝ ජූල් 10යි. නිකන් හිතන්න මේ දාලා නිකන් වගේ දෙයක් නැත්ත කියන්න අවශ්‍ය නැහැ. හරි. නිකන් හිතන්න. ඒතර මේ 10ට වඩා වැඩි නම් මේ බන්ධන ශක්තියක හයිඩ්‍රජන් බන්ධනය. එහෙම නැත්තම් හයිඩ්‍රජන් බන්ධනය නෙමෙයි. ඒක කරලා මේ 10 සීමාවට නම් මේක ශක්තියෙන් අඩුයි. ඒකයි මේ HCl අතර හයිඩ්‍රජන් බන්ධන නැහැ කියලා. මම මේ විශේෂයෙන් කිව්වේ ගොඩක් වෙලාවට ඒක විභාගය අහන්න පුළුවන් මේ HCl අතර තියෙන හයිඩ්‍රජන් බන්ධන ඇත්ත ඔන්න වගේ කියලා. හරි. එහෙම හයිඩ්‍රජන් බන්ධන නැහැ. හයිඩ්‍රජන් බන්ධන හැදෙන්න පුළුවන් අවස්ථාව තමයි මේ කිව්වේ. මෙතනින් එහාට දෙයක් නැහැ. තව මොනවා හරි ඒක දැනගන්න දේවල් තියෙනවා. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේම උත්තර දෙන්න.